අපි responsive website හදද්දී height සම්බන්ධයෙන් අපි ඒකටත් min max කියලා අපි CSS rule පාවිච්චි කරනවා. ඒ කියන්නේ min height max height. ඉතින් ඒ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ආයුබෝවන් මගේ front end යාළුවෝ හැමෝටම. කොහමද? අද අපි කතා කරන්න යන්නේ min height max height ගැන. ඉතින් min height සහ max height අපි ගොඩක් වෙලාවට use කරනවා responsive site හදද්දී ඒ වගේම සමහර අපි static website හරි මොනාරි හදනවා නම් අපි content වල තියෙන layout එක පොඩ්ඩක් එහෙ මෙහෙ පයින්නවා නම් content ලොකු වුණාම හරි දැන් මේ image එක ගත්තොත් ඔයගලන්ට පේනවා මේ image එකේ height එක වැඩි මේ image එකේ height එක පොඩි. දැන් අපි බැලුවාම මේක හරියට level වෙන්නේ නැහැ. මේක මෙතනින් එහාට තව ටිකක් වැඩිනවා. ඒක පොඩ්ඩක් අපිට අර බලපුවාම පොඩ්ඩක් ලස්සන නෑනේ. පොඩ්ඩක් හරියට ඊවන් ගතියක් පේන්නේ නෑනේ. ඉතින් ඒ නිසා අපි ඒක කරන්න යන්නේ min height max height use කරලා. ඉතින් අපි min height සහ max height කියන එක අපි වෙනම කතා කරමු. එහෙනම් අපි කෙලින්ම යමු demo එකට. ඒ වගේම ආරාධනා කරනවා channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න කියලා. හරි. අපි කෙලින්ම යමු demo එකට. මම demo එකේ HTML page එක මම මෙතනට පෙන්නන්නම්. මොකද්ද මම කරලා තියෙන්නේ කියලා wrapper main div එකක් තියෙනවා. ඒකේ මම body content කියලා div දෙකක් දාලා තියෙනවා. මෙන්න මේ box දෙකට body content කියලා. ඊට පස්සේ body content එක ඇතුලේ image එකට div එකක් තියෙනවා. content එකට div එකක් තියෙනවා. ඒ වගේම තමයි අනිත් එකෙත් image එකක් තියෙනවා. div එකයි content div එකයි ওই ටික විතරයි. ඊට පස්සේ මම display flex පාවිච්චි කරලා තිනවා මේ wrapper එකට. මොකද wrapper එක ඇතුලේ div දෙකක් තියෙන හින්දා space evenly use කරලා justify content gap එක දෙකයි කියලා දාලා තියෙනවා. ඉතින් ඕගලන්ට flex box එක වැඩි දුර විස්තර ඕන නම් මගේ playlist එකක් තියෙනවා. කෙලින්ම අපි flex box series එක සම්පූර්ණයෙන්ම cover කරා සම්පූර්ණ flex box ගැන. එහෙනම් ඔයාලට ඔක්කොම in and out දැනගන්න පුළුවන් ඒකෙන්. හරි. අපි යමු demo එකට එහෙනම්. හරි. පළවෙනි දේ තමයි මේකේ අපිට මේ image එක හරි ගානට තියාගන්න එක. ඉතින් අපි මේකෙදි අපි කොහොමද මේ logic එක හිතන්නේ? හරි. අපි ඒක හිතමු. මුලින්ම අපි කල්පනා කරන්න ඕන දේ තමයි මෙන්න මේ image එකේ අපිට පෙන්වන්න ඕනේ minimum height එකක්. අපි දැම්මනම් හරි. ඒතර minimum මේ ගාන පෙන්වන්න. ඒ ඇතිනේ අපිට. එහෙනම් min height එකක් assign කරගමු. එහෙනම් අපි යමු demo එකට. image එක ගත්තා. අපි දෙන්නම් මේකට min height අපි දෙන්නම් 20 em කියලා refresh කරන්න. refresh කරාම දැක්කද image එක ගානට balance වුණා. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ image එක හොඳට balance වුණයි කියලා. දැන් අපිට මේ image එකේ පොඩ්ඩක් අර squeeze අර පොඩ්ඩක් අර එහාට මට ටිකක් අර හරියටම fit වෙන්නේ නැත්තම් පොඩ්ඩක් stretch වෙලා වගේ තියෙනවා නම් ඒකට අපිට දාන්න පුළුවන් object fit cover කියලා. ඒක සේව් කරාම ඔයගලන්ට පේන දැන් මේ image එක නම් ඇත්තට මෙහෙම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඒක නිසා අපිට අවුලක් වෙලා පේන්නේ නැහැ. හරි. ඊට පස්සේ ඊළඟ එක. හරි. දැන් image එකට අපි min height එක දැම්මා. min height එක දැම්මාම ඒ image එක ලස්සනට align කරගත්තා. මොකද හරියට level වෙලා තිබෙන්නේ මේ image එක. ඉතින් min height use කරපු එකේ වාසිය තමයි අපි ඒකෙදි අපි කියන්න යන්නේ minimum මේ height එක තියාගන්න. එතකොට ඊට වඩා වැඩි වුණොත් තව පෙන්න ගන්න කියලා. හැබැයි මිනිමම් එක පෙන්නන එකේ කිසි වෙනසක් නැහැ. මොකද මේකේ content නෙමෙයි තියෙන්නේ. මේකේ තියෙන image එකක් විතරයි. දැන් මම කියනවා min height එකක් use කරලා මෙන්න මේකට මේ paragraph ටිකට. දැන් මේකෙදි පොඩ්ඩක් හැතයිනේ මේකේ මේ මෙතනින් හරියටම මේ grow වෙන්නේ නැහැනේ. මෙතන සම්පූර්ණ empty area එකක් නේ තියෙන්නේ. එතකොට මේක හරියටම balance වෙන්නේ නැහැ. දැන් මේක අපි balance කරගමු min height පාවිච්චි කරලා. එහෙනම් මම section කියලා පාවිච්චි කරලා තියෙනවා මේ paragraph තාති අයිති වෙන div එකට, parent div එකට. එහෙනම් මම මේකට දෙන්න min height එක කීයද? ඒකට 20 em කියලාම දෙන්නම්කෝ. මම refresh කරපුවාම ඕගලන්ට පේනවා මෙන්න මේ දෙන්න හරියට balance වුණා. දැක්කනේ? දැන් හරියට balance වුණා. දැන් මම කියවන්නේ minimum height එක තියාගෙන හැබැයි content ආවහම ඒකේ grow වෙයි. එහෙනම් අපි ඒකත් බලමු. content ආවම කොහොමද ඒක පෙන්වන්නේ කියලා. අපි මේකට මෙන්න මේ paragraph එක දැම්මනේ. මම මේක copy paste කරගෙන යන්න. දැන් මම මේක refresh කරන්න. refresh කරාම ඕගලන්ට පේනවා නේද අර content ආවහම මේක grow වුණා. ඒ කියන්නේ minimum height එක දැන්
ඊට වඩා expand වුණා. මොකද minimum height එකට වඩා content තියෙනවා. එතකොට ඒක expand වුණා. හැබැයි content අඩු වෙච්ච වෙලාවකට එයා අනිවාර්යයෙන්ම site එක balance කරන්න එයා ඒ height එක ගානට manage කරගෙන ඒ විදියට අපිට display වෙනවා. එතකොට මේකේ තියෙන balance එක improve වෙනවා site එකේ. හරි මම මේ ටික මකලා refresh කරා. හරි දැන් ඔයගලන්ට මේ විදිහට පේනවා. හරි. දැන් ඊළඟට අපි බලමු max height කියන එක. අපි max height උත් මේකටම දාමු මෙන්න මේ section එකට. මම මේ max height එකට 20 දාලා මම මේක refresh කරන්න. refresh කරාම ඕගලන්ට පේනවා ඇති maximum height එක. දැන් බලන්න මෙතන ඕගලන්ට මම මේක පොඩ්ඩක් මෙහාට කරන්නම්. නෑ මේ විදිහට තියාගන්නකෝ. මම මේකට min height එක කියලා දුන්නොත් 20 ඔයගලන්ට පේනවාද මෙතනත් තව ඉඩක් තියෙනවා. දැක්කද? මෙතන ඉඩ වැඩි උනේ ඇයි මම 20 කියපු නිසා. ඇත්තටම හරිනම් තව 19 හරි 18 වුණා නම් මේක ගානට align වෙයි. හැබැයි ඒ කිසි දෙයක් නොකර මම මෙයාට max කියලා දුන්නොත් එයා මොකද්ද කරගත්තේ? ඒක ගානට මේ content grow වෙන්න බලාගෙන ඉන්නේ. ඒකයි එතන කරන්නේ. හරි. දැන් මම මෙයාට paragraph ටිකක් දාගෙන යන්න. හරිද? දැන් 20 em නේද මම max height තිබ්බේ. මම දැන් මේක refresh කරන්න. මොකද උනේ? 20 වලට වඩා එයා එක අඟලක් හෙල්ලුනේ නැහැ. ඇයි ඒ? 20 තමයි මම දුන්නේ max height එක. එතකම් මේක grow වෙනවා. ඊට වඩා නම් මේක grow වෙන්නේ නැහැ කියන එක තමයි ඒක කියන්නේ. grow වෙන්නේ නැහැ කිව්වේ ඇයි? මෙන්න මේ background color එක repeat උනේ නැහැ. දැක්කද මේ background එක නැතිලා තියෙනවා. content එක කොහොමත් පෙන්වන්න වෙනවා. මොකද අපි content එක hide කරන්න කිව්වේ නැති නිසා. අපි හිතුමු අපිට content එක hide කරන්න ඕන නම් overflow hidden කිව්වා නම් content ටික hide වෙනවා. එතනින් එහාට content ටික පේන්නේ නැති වෙනවා. ඉතින් එහෙම ඕනේ නැහැනේ අපිට කරගන්න. අපි ඒක නිසා content ටික පෙන්නනවා. හැබැයි දැන් මෙහෙම background එක නැති වුණාමත් ඒක පොඩ්ඩක් කැතයි වගේනේ. ඒක හොඳට පේන්නේ නැහනේ. ඒතර content එකත් පේන්න ඕන නම් මම මොකද්ද කරන්න ඕනේ? මෙන්න scroll උත් කරන්න ඕනේ නැත්තම්. තවත් එක දෙයක් තියෙනවා අපිට කරන්න. ඒ තමයි overflow y axis එක දිගේ මම scroll කරන්න කියනවා. දැන් ඕගොල්ලෝ බැලුවොත් මෙතන දැන් ඒට වැඩි වෙන හැම අඟලක්ම අපිට scroll එකක් ඇවිල්ලා මේක පෙන්නනවා. ඒ වගේම අපි මෙයාට auto කියලා දැම්මොත් බලන්න වෙන්නේ මොකද්ද කියලා මෙයාට විතරයි එන්නේ. ඇයි මම මෙයාට auto දැම්මේ? ඕගොල්ලෝ හොඳට බලන්න මම මෙයාට scroll දාපුවම උනේ එහා පැත්තේ එක්කෙනාට scroll bar එකක් ආවා. ඒක හරි නෑනේ. මොකද මෙයාට මෙච්චර වඩා content නෑනේ. ඒතර මෙයාට මොකටද මම මේ වගේ scroll එකක් පෙන්නන්නේ. ඒක නිසා තමයි auto කියලා දාන්නේ. auto කියන්නේ එයාට content තියනවා නම් විතරක් ඒ විදිහට පෙන්වන්න නැත්තම් එපා කියන එකයි. හරි. දැන් මේකට scroll bar එකක් ආවා. ඉතින් ඒ කියන්නේ max height කියන දෙයින් අපි ගත්තු වාසියක්. ඒ කියන්නේ maximum height එක 20 වලට වඩා වැඩි වුණොත් ඒ ටික අපි overflow කරලා අපිට ඒ ටික පෙන්වන්න පුළුවන්. ඉතින් එක එක concept එන්න පුළුවන් අපි layout design කරද්දී අපි ওই දේවලුත් හිතන්න ඕනේ. හදිසියේදීවත් content වැඩියෙන් ආවොත් කොහොමද මේක display කරන්න ඕනේ. ඒ විදිහට මේ කියන්නේ UI UX අපි ගොඩක් බලන්න ඕනේ. content ගොඩක් අපිට පෙන්වන්න ඕන වුණොත් අපි කොහොමද ඒ විදිහට මේ layout එක වෙන්නේ. දැන් ඔයගලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකක් ගෙනාවා අර line clamp අන්න ඒ concept ගැන. ඒ line clamp වීඩියෝ එකකුත් ඇති මගේ මේ channel එකේම. ඒකෙත් බලන්න පුළුවන් text ellipses කියලා එකක් මම ගෙනාවා. text overflow ellipses කියන එක. ඉතින් ඒකෙත් කරන්නේ content ගොඩක් වැඩි වුණාම dot කීපයක් පෙන්නන එක. ඉතින් ඒකත් අපිට use කරන්න පුළුවන් UI UX අපිට improve කරගන්න. එහෙනම් ඒ ගැන තමයි අද මේ වීඩියෝ එකේ අපි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. min height සහ max height කියන එක. ඉතින් මේකත් අපි ගොඩාක් heavily use කරන එකක් තමයි responsive site හදද්දී. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. min height සහ max height ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ෂෙයා කරන්න යාළුවොත් එක්ක. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.